ආයුබෝවන් Cut and Chop YouTube channel එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. අද මම මේ වීඩියෝ එකෙන් කියලා දෙන්නේ හකුරු හොයාගන්න නැති වෙලාවක සීනි වලින් කොහොමද රසවත් වටලප්පමක් හදාගන්නේ කියලා. මේකට අවශ්‍ය වෙන ද්‍රව්‍ය වීඩියෝ එකේ දාලා තියෙනවා, description box එකේ තියෙනවා. මේකට අපිට උකු පොල් කිරි කෝප්පයක්, ඒ කියන්නේ මිලිලීටර් 250ක්. ලොකු බිත්තර 4ක්, පොඩි බිත්තර නම් 5ක් විතර ගන්න. සීනි ග්‍රෑම් 250ක්, ඒකෙන් සීනි ග්‍රෑම් 50ක් මම වෙන් කරලා අරගත්තා කැරමල් එක හදාගන්න. එනසාල් කරල් 5ක්, කරාමු නැටි 2ක්, කුරුඳු පොතු කැබැල්ලක් සහ ලුණු තේ හැඳි 8න් එකක්. තව අපිට වැනිලා ටිකක් ඕන වෙනවා. ඒ වගේම තව මේක රසවත් වෙන්න කජු ටිකක් අරගෙන තියෙනවා. කජු වලින් ටිකක් මම පොඩියට කඩාගෙන තියෙනවා. අපි දැන් බලමු කොහොමද මේ වටලප්පම හදාගන්නේ කියලා. මුලින්ම අපි වෙන් කරගත්ත සීනි ග්‍රෑම් 50 කැරමල් කරගන්නයි යන්නේ. මුලින්ම සීනි ටික මේ වගේ භාජනයකට දාලා වතුර තේ හැඳි 2ක් විතර දාලා මේක දිය වෙනකන් රත් කරනවා. සීනි ටික දිය කරගන්නා වගේම වෙනද හදන කැරමල් එකට වඩා පොඩ්ඩක් තද පාටක් එනකන් මේ සීනි ටික උණු කරගන්න ඕනේ. ඒකට හේතුව අපි මේ සීනි කැරමල් එක හදාගන්නේ අපේ වටලප්පමට ලස්සන පාටක් ගන්න. හැබැයි මේක ගොඩක් කර වෙන්න දෙන්න එපා. එහෙම වුණොත් තිත්ත රසක් එන්න පුළුවන්. දැන් මේකට ලස්සන තද පාටක් ඇවිල්ලා තියෙන්නේ. මම මේකට උණු වතුර මේස හැඳි 4ක් විතර දාගන්නවා. ඔක්කොම දිය වුණාට පස්සේ මම ලිප් ඔෆ් කරලා වෙන භාජනයකට දාලා මේක නිවෙන්න තියනවා. ඊළඟට මම ඉතිරි සීනි ග්‍රෑම් 200ත් උකු පොල් කිරි මිලිලීටර් 250ත් එක්ක හොඳින් දිය කරගන්නවා. දැන් මම පොල් කිරි මිශ්‍රණයටම අපි හදාගත්ත කැරමල් එකත් දාලා කලවම් කරගන්නවා. ඒක පැත්තකින් තියලා ඊළඟට මම බිත්තර ටික වෙන වෙනම කඩලා බෝල් එකකට දාගන්නවා. දැන් මේ බිත්තර ටික ගෑරුප්පුවකින් විනාඩි 2-3ක් විතර බීට් කරගන්නවා. මේක මේ විදියට බීට් කළාම තමයි වටලප්පම් වලට ආවේනික සිදුරු හැදෙන්නේ. මේක ගොඩක් බීට් කරන්න අවශ්‍ය නෑ. ඒ නිසා තමයි මම මික්සර් එකක් පාවිච්චි නොකර ගෑරුප්පුවක් පාවිච්චි කරන්නේ. ලුණු ටිකක් මම මේකටම එකතු කරගන්නවා. බිත්තරවල කහමදය වටේ තියෙන සුදු පාට කොටස නිසා තමයි පිලී ගඳක් ඇති වෙන්නේ. ඒ නිසා අපි මේ බීට් කරපු බිත්තර ටික පෙරා ගන්නවා. එතකොට බිත්තරවල පිලී ගඳ ඇති කරන කොටස ඉවත් වෙලා යනවා. මම බිත්තර ටික දාගත්තේ පොල් කිරි භාජනයටමයි. මේ ඔක්කොම හොඳින් මිශ්‍ර කරගන්නවා. වැනිලා තේ හැඳි 2කුත් දාගන්නවා. මම අද මේ වටලප්පම හදාගන්නේ ස්ටීම් කරලා. මම ස්ටීම් කරන්න ගන්නේ මේ ඇලුමිනියම් භාජනය. ඒකේ ඇතුල් පැත්තේ හොඳින් බටර් ටිකක් ගාලා අරගත්තා. මම ඒකට වටලප්පම් මිශ්‍රණය දාගත්තා. තවත් මේක රසවත් වෙන්න පොඩියට කපාගත්ත කජු මතු ටිකකුත් එකතු කරනවා. මං කරාඹු නැටි, එනසාල් ඇටයි, කුරුඳු පොතු ටිකයි කුඩු කරලා පවුඩර් එකක් විදියට අරගත්තා. ඒ ටිකත් මිශ්‍ර කරනවා. දැන් මම මේක ෆොයිල් පේපරකින් හොඳින් වහලා ස්ටීම් එකක තියලා තඹ ගන්නවා. මේ තියෙන්නේ විනාඩි 50ක් විතර හුමාලෙන් තඹගත්ත මගේ වටලප්පම. ටූත් පික් එකක් ගහලා බලන්න ඒක පිරිසිදු වෙනවා නම් හොඳින් තැම්බිලා. දැන් මම මේ සීනි වලින් හදපු වටලප්පම පිළිගන්වන්න තව ටිකක් ලස්සන කරගන්නවා.
මේ විදියට ප්ලේට් එකක් තියලා මේක අනිත් පැත්ත හරව ගන්නවා. මම තව කජු මැද ටිකකුත් ලස්සනට උඩින් තියලා මේක තවත් ලස්සන කරගන්නවා. මේ තියෙන්නේ අපේ වටලප්පම. ලස්සනට සිදුරුත් හැදිලා තියෙනවා. ඒ වගේම හරිම රසවත්. ගෙදරදී පහසුවෙන්ම හදා ගන්නත් පුළුවන්. ඔයාලා try කරලා බලන්න. මතක ඇතුව Cut and Chop YouTube channel එක subscribe කරලා ළඟ තියෙන bell icon එකත් click කරන්න.